SMS මනාපයෙන් ජයග්‍රහණය කරන පාසල බවට පත්වන්නේ රිගිල්ලගස්කඩ දෙනිකේ ද්විතීක පාසල. ජය පමණයි සිත අස්සේ නාබර වයසට ගැස්සේ. සුපර් චෙෆ් තරගාංශයෙන් ජයග්‍රහණය ලබන්නේ දෙහියෝවිට පල්ලෙකඩුවල කනිෂ්ඨ විද්‍යාලය. අස්වතන්න රට ඔස්සේ මම මුහුණේ විකුණා. සුපර් එන්ට්‍රප්‍රෙනර් තරගාංශයෙන් ජයග්‍රහණය කරන්නේ තමුත්තේගම ජාතික පාසල. ඊළඟ පරපුර සූප ශාස්ත්‍රයද පිහිටා සුවඳයි. සුපර් හාවස්ටර් තරගාංශයේ ජයග්‍රාහකයා බවට පත්වන්නේ බණ්ඩාරගම මධ්‍ය මහා විද්‍යාලය..